හරි ඉතින් සුබ දවසක් කියලා පිළිගන්නවා අදත් මගේ ID මදුව කියන YouTube channel එකට. ඉතින් ගොඩක් දෙනා මෙන්න මේ වීඩියෝ එක කරනවා. ඉතින් බලමු කොහොමද මේ වීඩියෝ එක හදාගන්න තියෙන්නේ කියලා. හරි අපි වීඩියෝ එකට ඇවිල්ලා ඉන්නේ. ඉතින් ඔයාලට ඉස්සෙල්ලාම application දෙක download කරගන්නවා. පළවෙනියට මෙන්න මේ toonMe කියන app එක, ඊට පස්සේ මේ TikTok කියන app එක. ඔයාලට මේක ලේසියෙන්ම download කරගන්න පුළුවන් Play Store එකට යන්න. Play Store එකට ගිහිල්ලා search කරන්න toonMe කියලා. එතකොට මේ application එක ඔයාගේ phone එකට download කරගන්න පුළුවන්. ඊට පස්සේ ඔයා search කරන්න TikTok කියලා. ඉතින් මේ application එකත් ඔයාලට phone එකට download කරගන්න පුළුවන්. ඉතින් මේ application දෙකේ link ඔයාගොල්ලෝ ගාව නැත්. ඉතින් ඔයාලට මේ application එක download කරගන්න දන්නේ නැත්නම් මම comment section එකේ pin කරලා දාලා තියන්නම් අවශ්‍ය හැම link එකක්ම. ඉතින් ගිහිල්ලා ඔයාලට පුළුවන් මේ application එක download කරගන්න. හරි ඊට පස්සේ ඔයාලට කරන්න තියෙන්නේ ඔයා මෙන්න මේ toonMe කියන application එක මේ විදිහට open කරගන්න. ඕපන් කරගත්තාම ඇප් එක මෙන්න මේ විදිහට මැසේජ් එකක් ඕපන් වෙනවා. ඉතින් ඔයා මෙන්න මෙතන උඩ තියෙනවා කට් කියලා. ඉතින් ඔයා මෙන්න මේක ක්ලික් කරන්න. මෙන්න මේ ක්ලික් කළා ඔයාලට පුළුවන් මේල්ද ෆීමේල්ද කියලා තෝරන්න. ඉතින් ඔයාගේ ජෙන්ඩර් එක අනුව ඔයාලට පුළුවන් මේක තෝරගන්න. ඉතින් මම මෙන්න මේ විදිහට මේක තෝරගන්නවා. ඒක තෝරගත්තට පස්සේ ඔයා මෙන්න මේ වගේ තැනකට අරන් යනවා. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් යට තියෙනවා choose photo කියලා. ඉතින් ඔයා මෙන්න මේ ක්ලික් කරන්න. මේ ක්ලික් කරාම ඔයගොල්ලන්ගේ ෆෝන් එකේ ඇක්සස් ඉල්ලයි. ඔයා ඒවට ඔලෝ දෙන්න. ඔලෝ දුන්නාට පස්සේ ඔයාගේ බලා ගන්න පුළුවන් ඔයගොල්ලන්ගේ කැරරි එකේ තියෙන ෆොටෝ ටික. ඉතින් ඔයා එතනින් කැමති ෆොටෝ එක මෙන්න මේ විදිහට තෝරගන්න. ඒක තෝරගත්තට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙතනින් ක්‍රොප් කරගන්න ඔයාලට සයිස් එක වෙනස් කරගන්න පුළුවන්. ඉතින් මම ඒවා කියා දෙන්නේ නැහැ. ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මෙතන තියෙනවා ඊතලයක්. ඉතින් ඔයා මෙන්න මේ ක්ලික් කරන්න. මෙන්න මේ ක්ලික් කරලා පස්සේ ඔයාලට පොඩි වෙලාවක් මෙන්න මෙතන ඉන්න වෙනවා. එතකොට මෙතනින් ඔටෝම සමහරක් කල් සජෙස්ට් වෙනවා ජෙන්ඩර් එක මොකක්ද කියලා. ඉතින් ඔයාලට පුළුවන් මේල්ද ෆීමේල්ද කියලා මෙන්න මෙහෙම තෝරන්න. මෙහෙම තෝරලා මෙන්න මෙතන පොඩි වෙලාවක් ඉන්න. ඊට පස්සේ ආයෙත් මේ ඇප්ලිකේෂන් එක පොඩි ඇඩ් එකක් ප්ලේ වෙනවා. ඉතින් ඔයාලට පුළුවන් මෙන්න මෙතන උඩ තියෙන කට් කියලා මෙන්න මේක කට් කරගන්න. හරි ඊට පස්සේ ඔයාලට කරන්න තියෙන්නේ මෙන්න මෙතන තියෙනවා ඩවුන්ලෝඩ් කියලා. ඉතින් ඔයා මෙන්න මේ ඩවුන්ලෝඩ් කියන එක ක්ලික් කරන්න. හරි ඔයාගේ ෆොටෝ එක ඩවුන්ලෝඩ් කරලා ඉවරයි. ඉතින් මම මේ ඇප් එකෙන් අයින් වුණා. ඊට පස්සේ මම ඕපන් කරගන්නේ මෙන්න මේ TikTok කියන ඇප් එක. හරි ඉතින් TikTok app එක ඕපන් කරගත්තට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මෙතන උඩ තියෙනවා සර්ච් කරන තැනක්. ඉතින් ඔයා මෙන්න මේ ක්ලික් කරන්න. මෙන්න මේ ක්ලික් කළා උඩ සර්ච් කරගන්න IT මදුව කියලා. එතකොට බලා ගන්න පුළුවන් මගේ ලෝගෝ එකත් එක්ක මෙන්න මේ වගේ වීඩියෝ එකක් තියෙනවා. මේ වීඩියෝ එක නැත්තම් අනිවාර්යෙන් කමෙන්ට් සෙක්ෂන් එකේ මම 3 වෙනිට ලින්ක් එකක් දාලා තියන්නම්. මෙන්න මේ ලින්ක් එක. ඒ ක්ලික් කරපු ගමන් ඔයාලට මෙහෙම සර්ච් කරන්න දෙයක් නැහැ. මෙන්න මේ වීඩියෝ එකට අරන් යනවා. හරි ඉතින් මෙන්න මේ වීඩියෝ එකට අරන් ගියට පස්සේ ඔයාලට මේ වීඩියෝ එකේ දාලා තියෙන බෑග්ග්‍රවුන්ඩ් මියුසික් එක ඕන. ඔයාලට කරන්න තියෙන ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මෙතන අයිකන් එකක් තියෙනවා. මෙන්න මේ අයිකන් එක ක්ලික් කරන්න. මෙන්න මේ අයිකන් එක ක්ලික් කළා ඔයාලට පුළුවන් මෙතන add to favorite list එකට add කරගන්න සින්දුව. හරි එහෙම add කරගත්තට පස්සේ ඔයා මෙතනින් අයින් වෙන්න. මෙතනින් අයින් වුණාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මෙතන තියෙන අයිකන් එක. ඔයා මෙන්න මේ ක්ලික් කරන්න. මෙන්න මේ ක්ලික් කරලා පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් යට තියෙනවා use this effect කියලා. ඉතින් ඔයා මෙන්න මේ ක්ලික් කරන්න. ඔයා ඊට පස්සේ කරන් තියෙන ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මෙතන ඔයාගේ song එක පේනවා. ඉතින් ඔයා මෙන්න මේ ක්ලික් කරන්න. මෙන්න මේ ක්ලික් කරලා පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් ඔයාගේ favorite list එක මේ විදිහට තියෙනවා. ඉතින් ඔයා ඒ ක්ලික් කරන්න. ඒ ක්ලික් කළා ඔයාගේ කැමති favorite list එකේ තියෙන සින්දුවක් add කරගන්න. ඉතින් ඔයා මම දාලා තිබ්බත් ඔයාලට add කරගන්න පුළුවන්. එහෙම ක්ලික් කරාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මෙතන හරිය තියෙනවා. ඉතින් ඔයා මේක උඩ ක්ලික් කරන්න. එතකොට ඒක ඇඩ් වෙනවා. ඒක ඇඩ් කරගත්තට පස්සේ ඔයාලට ඊළඟට කරන්න තියෙන්නේ මෙන්න මෙතන තියෙනවා ඉෆෙක්ට් කියලා. ඉතින් ඔයා මෙන්න මේ ක්ලික් කරන්න.
මේ ක්ලික් කරලා ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මෙතන තියෙනවා දාන අයිකන් එක. ඉතින් ඔයා මෙන්න මේ ක්ලික් කරන්න. මේ ක්ලික් කරාම ඔයා හදපු ෆොටෝ එක මේ විදිහට බලා ගන්න පුළුවන්. ඉස්සෙල්ලාම ඔයා ඇඩ් කරගන්න ඕනේ ඔයා හදන්න කලින් normal ෆොටෝ එක. ඒ ෆොටෝ එක ඇඩ් කරගත්තට පස්සේ ඔයා එඩිට් කරගත්තට පස්සේ ෆොටෝ එක ඇඩ් කරගන්න ඕනේ. ඒ කියන්නේ එඩිට් කරපු ෆොටෝ එක. ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මෙතන තියෙනවා done කියලා. ඉතින් ඔයා මෙන්න මේ ක්ලික් කරන්න. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් ඔයගොල්ලන්ගේ වීඩියෝ එක මේ විදිහට හැදිලා තියෙනවා. ඉතින් ඔයාලට කරන්න තියෙන්නේ වීඩියෝ එක පටන් ගන්න තැනදී මෙන්න මෙතන තියෙන රතු පාට බටන් එක ඔබාගෙන ඉන්න. ඉතින් ඔයාලට මේක අවශ්‍ය වෙලාවක් ඔබාගෙන ඉන්න පුළුවන්. එතකොට ඔයාගේ වීඩියෝ එක ඒ වෙලාවට වෙනකන් හැදෙනවා. එහෙම හැදුනට පස්සේ ඔයාලට කරන්න තියෙන්නේ මේක අතාරින්න. අතාරියට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මෙතන තියෙනවා හරියයි ගන්න. ඉතින් ඔයා මෙන්න මේ හරියයි ගන්න එක ක්ලික් කරන්න. මේ හරියයි ගන්න එක ක්ලික් කරලා ඔයාලට පුළුවන් මෙන්න මෙතන යට තියෙන next icon එකත් මේ විදිහට ක්ලික් කරන්න. next icon එක ක්ලික් කරලා ඔයාලට පුළුවන් වෙනද වගේම වීඩියෝ එක අප්ලෝඩ් කරගන්න.